මම මේ පෝස්ට් එක දාපු වෙලාවේදී ගොඩක් කට්ටිය මට විහිළු කරා සුනාමියක් එනවා කියලා මම යම් අනුතුරු ඇඟීමක් මිනිස්සුන්ට කරා. ඉතින් මිනිස්සු ගොඩක් කට්ටිය මට කිව්වා මේක බොරුවක් මේක මෙහෙම වෙන්නේ නැහැ මේක ගොඩක් දේවල් වෙන්නේ නැහැ අරවයි මේවයි ගොඩාක් විකාර ගොඩක් කියවුවා. නමුත් දැන් මේ වෙනකොට නිවුස් වල ඇහෙන්න ලැබෙනවා මුහුදු ප්‍රදේශයේ ගොඩක් රළු ස්වභාවයෙන් තියෙනවා කියලා ගොඩක් නිවුස් වල ඇහෙන්න ලැබෙනවා. ඉතින් මුලින්ම මම ඔයගොල්ලන්ට කියන්න කැමති මුහුද රළු වෙලා තමයි එයා ගොඩට එන්නේ. එයාට තරහ ගිහිල්ලා එයාට බැරිම තැන තමයි එයා එළියට එන්නේ. මිනිස්සු සබාදාමදියා ඒ වගේම කාලගුණ නිවේදනයේ නිකුත් කරා. දැන් දවස් කීපයකට පෙර නැවතත් වැසි තත්ත්වයක් එන්නේ නැහැ. නැවතත් වැසි වහින්නේ නැහැ කියලා කිව්වා. මේ ගෝලී මේක යනවා කියලා සුළුකුණාටුව බංග්ලාදේශ පැත්තට යන්නේ අපේ ලංකාවට බලපෑමක් නැහැ කියලා කාලුගුණ නිවේදනයේ කිව්වා. ඉතින් හොඳටම හිතලා බලන්න දැන් අද වෙනකොට නැවතත් තද වැසි ලංකාවට පත්ත වෙනවා කියලා යම් නිවුස් මාධ්‍ය තුල ඇහෙන්න ලැබෙනවා. ඉතින් මේවා හිතන්න මේ සබහාදාම ගැන පොඩ්ඩක් ඔළුවට ගන්න බලන්න නිකන් මේ අපේ මිනිස්සු විඳවල විඳලා මැරනවාද නැද්ද කියන එක උඹලගේ හදවතින් පොඩ්ඩක් හිතලා බලන්න. මොකද මම හැමතිස්සෙම කියනවා අධර්මිෂ්ඨ පාලකෙක් නම් රටේ ප්‍රධාන පුතුවේ ඉන්නේ ඒ රටේ ජනතාවට ඒක බලපානවා. මොකද මම හැමතිස්සෙම කියනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු කොසල් රජතුමා දැකපු සිහින 16 ගැන පොඩ්ඩක් ඔළුවට ගන්න. ඕගොල්ලෝ මල් පහන් තියෙනවා නම් ඕගොල්ලෝ යම් පූජා තියෙනවා නම් ඕගොල්ලෝ යම් දේවල් කරනවා නම් ඕගොල්ලට මොකද බුදු ගුණ කියන දේ බොරුවක් නෙමෙයි. ඒක සත්‍යයක්. ඒක කාටවත් කියන්න බෑ මොන ආගමේ මොන ගෙඩෙට්ටවත් කියන්න බෑ මේක බොරුවක් කියලා. මේක සත්‍යයක්. එදා ඒ දැකපු සීන 16 අනාවකිය කියපු දේවල් අද වෙනකොට උඹලගේ ඇස් දෙකටම පේන්න තියෙනවා. මේ මොකද මේ නිවුස් වලින් කිව්වා නැවතත් වැසි තත්ත්වයක් එන්නේ වැසි තත්ත්වයේ අඩුවීමක් වෙනවා කියලා. හැබැයි මේ පොහොර නැවේ මේ මොකද යූරියා පොහොර නැව ඇවිල්ලිවල්ලා මේ යූරියා බෙදන්න හදනකොටම ආයි වැස්සක් එනවා. ඒ කියන්නේ මොකද්ද? ආ කර්මකාරයොන්ට මේ දේවල් සබහාදාමෙන් පවා ඉඩ දෙන්නේ නැහැ කරන්න. ඉතින් රනිල් මහත්තයෝ මේක හොඳට ඔළුවට ගන්න. මේ නිකන් නෙමේ කියන්නේ. මේ නිකන් නෙමේ කියන්නේ. වන්දි ගෙවන්න ලෑස්ති වෙන්න. තමන් වැරද්දක් කරොත් ඔය වැරදි කරන හැම එකම වන්දි ගෙවන්න ලෑස්තිලා ඉන්න. මරණයටවත් ඔය කිසිම දෙයකටවත් අපි නම් බය නැහැ. හැමතිස්සෙම කියනවා අපි බය යක්කුන්ට විතරයි. එක එක පක්කුන්ට නම් බය නැහැ. ඔය මොකාටවත් බය නැහැ. කියනවා මේ සමහර කට්ටිය කියනවා කුඩුකාරයෝලු ගංජාකාරයෝලු අරවකලු මේකලු ගොඩක් දේවල් කියනවා. දැන් විදුලි කොට කොට ගොරව ගොරව වහින්නේ. කලින් එහෙම වැස්සේ නැහැ. මිනිස්සු මේ ඇත්ත දකින්න නැති හින්දා මිනිස්සු දැකපු දවසට සබහාදාමත් ආශිර්වාද කරනවා කියන එක අමතක කරන්න එපා. දැන් බලන්න මේ සබහාදාම දියා දැන් ටිකක් ගිහිල්ලා බලන්න. කලින් නිකන් වැස්සා දැන් ගොරව ගොරව විදුලි කොට කොට වහිනවා. ඊට පස්සේ තව මොනවා වෙයිද? මේක තමයි කොසල් රජතුමා දැකපු සීන 16 බුදුරජාණන් වහන්සේ එදා කියපු අනාවකි. අද වෙනකොට ඇත්ත වෙමින් පවතිනවා. ඒක ඇත්ත වෙලා තියෙනවා. ඒක කාටවත් කියන්න බෑ මේක බොරු කියලා. අද ඒ හැම දෙයක්ම ඕගොල්ලෝගේ ඇස් දෙක ඉදිරිපිටම පේන්න තියෙනවා. අද ඒක සාක්ෂියට ඔප්පු කරන්න හැම කෙනාටම පුළුවන්. ඉතින් මෙහෙමයි. අපි කාටවත් බයින්නේ නෑ. අපිට රනිල් මහත්තයත් වැඩන්නේ නෑ. අපිට කවුරුත් වැඩන්නේ නෑ. අපි අනිවාර්යෙන් නොවැම්බර් 2 අපි අරගලයට සහභාගී වෙනවා. අපි JVP එකේ යම් මාධ්‍ය සාකච්ඡාවක අපි දැක්කා JVP කවුද වසන්ත කතාවක් කරනවා. මෙහෙමයි මෙන්න මෙහෙම මේ හොරු මෙහෙමයි අරම වෙලා තියෙනවා මෙහෙම වෙලා තියෙනවා අපි ඉතින් එහෙම නැගිටින්නේ නැහැ කියලා කියනවා. නමුත් මේක මතක තියාගන්න පක්ෂ තමන්ගේ හදවත තුල තියෙන්නේ. ඔයත් පක්ෂක යම් නායකත්වයක් දරනවා ඇති. නමුත් අරගලයට ඕගොල්ලෝගේ නායකත්ව වැඩක් නැහැ. ඔයත් මිනිසෙක් විදියට අරගලයට එන්න. නැත්නම් ඔයා අරගලයට එන්න අවශ්‍ය නැහැ. මෙතන පක්ෂ නායකයනි මේ අරගල කරන්නේ ජනතාව අරගල කරන්නේ. ඔයත් ඔය පට්ටම් ගලවල ඉවරලා ජනතාව ඉදිරියට එන්න. මොකද දෙවින්ද කරන අරගල කරන හැම කෙනාටම කියනවා මේක නවත්තන්න එපා. මේක දෙවින්ද පටන් අරගෙන ඉවරලා දෙවින්ද මීටින් එකක් තියලා යන්න ලෑස්ති වෙන්න එපා. හැම කෙනාම නැවතිලා මේක ජයග්‍රහණය කරන තුරු අපි අරගලය කරමු. මොකද රනිල් වික්‍රමසිංහ කරන්නේ වැරදි දේවල් ටිකක්.
අහිංසක මිනිස්සුන්ව හිරගත කරලා ඉවරලා මේ කරන්නේ කොච්චර පවද්ද මේ පවෙහින්දනේ මේ සබදාම් පවා අද කැළඹිලා අද මේවා කලින් කියලා තියෙනවා මම මේක වෙනවා කියලා කියලා තියෙනවා කියලා කිව්වේ නැහැ කියලා කාටවත් කියන්න බෑ දන්නෝ දනිති නොදන්නෝ නොදන්නේති ඒ හින්දා මට අවලාද කරපන් මට හිනාවියන් මට ඕන දෙයක් කරපන් ඒක උඹේ සතුට උඹට අවලාද කරලි බල උඹගේ හදවතට සතුටක් දැනෙනවා නම් ඒ සතුට උඹ භුක්ති විඳපන් මොකද ඒක මට පිනක් මම කාටවත් වැරදි වචනයකින්වත් වැරදි දෙයකින්වත් කියන්නේ නමුත් මේකත් මතක තියාගන්න උඹේ පේජ් වල බොන විදිහට කුණුහරුප දාගනින් මගේ පේජ් වලට කුණුහරුප කමෙන්ට් එකක්වත් දාන්න ලෑස්ති වෙන්න එපා මොකද අනිවාර්යෙන් මම රිපෝට් කරන එක රිපෝට් කරනවා මොකද මට ඔය කාගෙන්වත් කිසිම කෙනෙක්ගෙන්වත් මට අදාළයක් නැත්තේ නෑ අපි කරන්නේ හරි දෙයක් අපිට ඕනේ අනාගතයට හරි පාරක් හදන්න අපි හැමතිස්සෙම සූදානම් වෙලා හිටියේ අපි හැමතිස්සෙම අරගල කරේ අපි උගුර ලේ රා වෙනකන් කෑ ගැහුවේ මේ හැම දෙයක්ම අපේ රටට අපේ මව් රටට තියෙන ආදරේ හින්දා කවදාවත් අධර්මිෂ්ඨ පාලකයෝ නම් පාල රට පාලනය කරන්නේ සුභාදාමයෙන් පවා අපිට කිසිම ආශිර්වාදයක් නැහැ මූද දැන් රළු වීගෙන එනවා ඊළඟට මොකක් වෙයිද දන්නේ නැහැ මූදාවට ඉන්න හැම කෙනාම අවධානයෙන් ඉන්න මොකද වෙනස් වෙන වෙලාවත් ඔය විද්‍යාඥයන්ටවත් කියන්න බෑ ඒක එකපාර වෙන්නේ එතකොට ඔය හැම දෙයක්ම දන්නේම නැ වෙනකම් ඒ හින්දා ඔය හැම කෙනාම තමන්ගේ ආගම දාම සී කරගන්න තමන් පස්පාවලින් මිදෙන්න තමන්ගේ ආගම දාම තුල ජීවත් වෙන්න හැමතිස්සෙම කියන්න රටට හරි දෙයක් වෙන්න කියලා මේ ජනතාව ජයග්‍රහණය කරන්න ආශිර්වාද හැමතිස්සෙම ඉල්ලන්න මේ ජනතාවට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ආශිර්වාද ඉල්ලන්න හැමතිස්සෙම ඕගොල්ලෝ හරි දේවල් කරන්න පව් පස් පව් ඒ කිසිම දෙයක් මිදෙන්න ගොඩක් අය මුදල් වලින් දිනු වෙලා තියෙනවා ගොඩක් අය මානසින් දිනු වෙලා තියෙනවා ගොඩක් අය ආධ්‍යාත්මික සුවෙන් දිනු වෙලා තියෙනවා මුදල් වලින් දිනු වෙන ගෙනාගේ කොටසක් හරි විදියට හම්බ කරලා දිනු වෙනවා කොටසක් වංචාවේ දෝෂණේ තවත් කෙනෙක්ගේ අලුමතින් හම්බ කරනවා දිනු වෙන අය ඒ වගේම මානසින් දිනු වෙච්ච පුද්ගලයා අනිවාර්යෙන් ඔහුට තේරෙනවා මොකද්ද රට යන්න ඕනේ හරි අත හරි දේ ඒ හැම දෙයක්ම ඔහුට තේරෙනවා ඒ වගේම ආධ්‍යාත්මික සුවයෙන් මනස දියුණු කරගත්තු මිනිසයා ඒ මිනිසයාට හැම දෙයක්ම ඔය ඔක්කොම හැම දෙයක්ම කරන්න පුළුවන් මට තල්ලි අම්බු කරනවා නම් මට තල්ලි අම්බු කරන්න ක්‍රම ඕන තරම් තියෙනවා මම මේ වීඩියෝ එකෙන් අනතුරුව මයම් ස්ක්‍රිප්ට් එකක් දානවා ඒවා බලන්න මට පුළුවන් හැම පැත්තෙම මට පුළුවන් නමුත් මේ වෙලාවේ ඒ දේ නෙමෙයි මගේ හදවතේ තියෙන්නේ මේ අහිංසක දරුවන්ගේ ජීවිත රකින්න ජීවිත හරිපාරට ගන්න ඒ හින්දා තමයි අපිට පක්ෂ වලට බෙදිරි වෙරලා අපිට ඡන්ද ඉල්ලලා අපිට මැතිවරණ වේදිකාව වලට එන්න ඕනේ නැහැ අපි මේ කියන දේවල් ටික හදලා අපිට දෙන්න අපි ඉල්ලන දේවල් ටික හදලා දෙන්න අපිට මැතිවරණ වේදිකා අපිට වැඩක් නැහැ මොකද මගේ යම් අවසාන ගමනක් තියෙනවා ඒ අවසාන ගමන කවුරුත් දන්නේ නැහැ ඒ ගමන යද්දී ඔයගොල්ලෝ තේරෙයි මේ කවුද මේ පුද්ගලයා ඇයි මේ විදිහට කතා කරේ ඇයි මේ විදිහට කෑ ගැහුවේ ඇයි මේ විදිහට මේව කරේ කියන එක ඔයගොල්ලෝ අවසාන තේරුම් ගන්න ලැබේ ඒක මම කියලා වැඩක් නැහැ ඔයගොල්ලෝ දැසින් දැක්කාට පස්සේ ඔයගොල්ලෝ තේරුම් ගනි මේ සත්‍ය කුමක්ද කියන එක ඔයගොල්ලෝ තේරුම් ගනි ඉතින් මම කියනවා ඔවා ඔයගොල්ලෝ මගේ අදහස් වලට එකගණන් මම කියනවා කැමති නම් කැමති අය පමණක් මගේ YouTube නාලිකාව subscribe කරලා යන්න. ඊට එහා පැත්තේ bell item එකක් තියෙනවා. ආයි වීඩියෝ එකක් දාපු වෙලාවක අපි නැගිටින වෙලාවක අපි වීඩියෝ එකක් මේ YouTube නාලිකාවේ එළියට එනවා. ඉතින් ඒක තමන්ගේ දැසීම දැක ගන්න. පළවෙනි වතාවේ ඒක දැක ගන්න. ඔබට පුළුවන් මගේ එහා පැත්තේ තියෙන bell item එක ඒක click කරොත් මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එක ළඟට ගෙන්නව ගන්න පුළුවන්. ඉතින් කැමති නම් වා මේ වීඩියෝ එකේ කියපු කතා වලට ඔය එකගණන් අනිවාර්යෙන් ඔය ලයික් එකක් දාලා යන්න. අනිවාර්යෙන් කමෙන්ට් එක නම් වැදගත්. කැමති නම් පමණක් කමෙන්ට් එකක් දාලා යන්න. මොකද මම මේව දේවල් කරන්නේ මුදල් හම්බ කරන්න නෙමෙයි. මොකද මගේ Facebook නාලිකාව වලට report ගහනවා. ඒ හින්දා තමයි මම YouTube නාලිකාව පටන් ගත්තේ. YouTube නාලිකාවෙන් පවා ජනතාවට නිවැරදි පණිවිඩයක් දෙන්න තමයි මම හැමතිස්සෙම උත්සාහ කරන්නේ. නැත්තම් මට කිසිම දෙයක් බඩක් නැහැ. මේ හැමදේම අත්හැරලා යන දවසක් අනිවාර්යෙන් ළඟදීම එනවා. ඒක ඕගොල්ලෝගේ දැසීම දැක් ගන්න පුළුවන්. අනිවාර්යෙන් රනිල් මහත්තයවයි ඔය ආණ්ඩුවයි ගෙදර යවනවා ඒක ඔය කාටවත් නවත්තන්න බෑ වචන කිචන කොච්චර කවුරු දැම්මත් අපි මේ අරගලේ නවත්තන්නෙත් නෑ අපි නවත්තන මිනිස්සු නෙමෙයි අපි මේ අර සටන ජයග්‍රහණය කරලාම තමයි අනිවාර්යෙන් මේ සටන නවත්තන්නේ අරගලේ ජය වේවා අනිවාර්යෙන් මේ සටන ජයග්‍රහණය කරනවා මම උසාදිමන්ත සත්‍ය ජය දරණී මගේ මාතෘභූමියට
දහම අදහන මනුස්සයෙක් නම් කවදාවත් බය නැහැ. දහමේ ජීවත් වෙන මනුස්සයෙක් නම් කවදාවත් බය නැහැ. හරිද? දහමේ ජීවත් වෙන මනුස්සයෙක් නම් කවදාවත් බය නැහැ.